අයිබෝන් සියලු දෙනා පිළිගන්නවා next click YouTube නාලිකාවට. ඉතින් අද වීඩියෝ එක ගොඩක් ස්පෙෂල් වෙයි. අනිවාර්යයෙන්ම YouTube content creator කෙනෙක් නම් ඔයා. මොකද අද වීඩියෝ අපි කතා කරන්න හදන්නේ pre intro එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉන්න. එතකොට ඔයගොල්ලන්ට step by step දැනගන්න පුළුවන් කොහොමද මේ intro එක අපි හදාගන්නේ කියලා. ඉතින් මේකට ඔයගොල්ලන්ට කිසිම video editing දැනුමක්වත් එහෙම නැත්නම් 3D editing දැනුමක්වත් මෙන්න මේ වගේ දේවල් කිසිම දෙයක් අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ස්පෙෂලි කියන්න දෙයක් ඔයගොල්ලන්ට තියෙනවා. අනිවාර්යයෙන්ම අපි මේ වීඩියෝ එක එහෙම නැත්නම් මේ ඉන්ට්‍රෝ එක අපි එඩිට් කරලා අවුට්පුට් එක ගන්න ඕනේ. ඒ අවුට්පුට් එක ගත්තට පස්සේ මෙන්න මේ ඉන්ට්‍රෝ එකත් එක්ක අපිට මියුසික් එකක් එනවා. ඉතින් මෙන්න මේ මියුසික් එක අපිට කොයිම වෙලාවකවත් යූස් කරන්න බෑ අපේ YouTube channel එකේ. ඒ කියන්නේ ඔයාගේ ඉන්ට්‍රෝ එකට එන මියුසික් එක යූස් කරන්න බෑ ඕගොල්ලෝගේ YouTube channel එකේ. මොකද ඒකට copyright claims එහෙම නැත්නම් copyright strike වගේ දේවල් ඕගොල්ලන්ට ලැබෙන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ music no copyrights නෙමෙයි. අනිවාර්යයෙන්ම copyrights music තමයි මේ intro එකත් එක්ක එන්නේ. ඉතින් ඕගොල්ලන්ට සිද්ධ වෙනවා පුංචි දෙයක් කරන්න. ඉතින් ඒකට ඕගොල්ලන්ට YouTube Studio library හෝ එහෙම නැත්නම් free royalty free music ගන්න පුළුවන් website එකක් කරා ඕගොල්ලන්ට හොඳ music එකක් download කරලා ඉවරලා ඕගොල්ලන්ට පුළුවන් මේ intro එකට පොඩි edit පාරක් දාගන්න. ඉතින් ඔක තමයි පොඩි fault එකකට තියෙන්නේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම විශේෂයෙන් ඔයගොල්ලන්ට කියන්න ඕන නැත්තම් ඔයගොල්ලන්ට copyright claims එහෙම නැත්තම් copyright strike වගේ දේවල් එන්න පුළුවන්. එතකොට තවත් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ intro එකට මේ වීඩියෝ එකටත් copyright එකක් එන්න පුළුවන්ද කියලා. ඇත්තටම කිව්වොත් එහෙම කිසිම issue එකක් නැහැ. කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් ඒක 100% sure. මොකද මේ intro එක වගේ නෙමෙයි. මේ නම වෙනස් වෙනවා. හැම දෙයක්ම වෙනස් වෙනවා. හරිද? ඉතින් ඔයාගේ channel එකේ name එකකින් කියන්නේ තව කෙනෙක් හැදුවොත් එimhe වෙනම නමක් දානවා. ඔයා හැදුවොත් තව නමක් දානවා. එතකොට එතන වෙනසක් තියෙනවා. හරිද? එතන copyright issue එකක් එන්නේ නැහැ. කිසිසේත්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අර මං කිව්වා වගේ free music ගන්න පුළුවන් site එකකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් free music එකක් download කරලා මෙන්න මේ වීඩියෝ එකට add කරලා මේක ඊට පස්සේ edit කරගෙන export කරලා ඔයගොල්ලන්ගේ YouTube videos වලට use කරන්න. ඉතින් ඔන්න ඔක තමයි process එක. ඉතින් අපි දැන් ගිහලා බලමු. ඊට කලින් ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න ඕන. අනිවාර්යයෙන්ම මේ website එකේ link එක පල්ලා description එකේ තියෙනවා. අනිවාර්යයෙන්ම මාත් එක්කම ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට වීඩියෝ එක බලලා ඉවරලා මම කියන්නේ වීඩියෝ එක බලලා ඉවරලාම කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් create කරගන්න පුළුවන්. ලස්සන intro එකක් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. හරි. කතා කරද්දී අපි යමු වීඩියෝ එකට. හරි දැන් අපි බලමු කොහොමද intro එක හදාගන්නේ කියලා. ඉතින් මම අද හදන්න යන්නේ PC එකෙන්. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙනම් mobile phone එකේ නම් එක try කරලා බැලුවේ නැහැ. mobile phone එකකට හදන්න බැරි වෙන එකකුත් නැහැ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ try කරලා බලන්න mobile phone එකේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ PC එකෙන් කොහොමද මේ intro එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ගාව තියෙන මොකක් හරි web browser එකක් open කරගන්න. open කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට search bar එකේ search කරන්න පුළුවන් pansoid.com කියලා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ enter පාරක් දෙන්න. හරි එන්ටර් කරලා පස්සේ ඔයගොල්ලෝ කෙලින්ම අරගෙන එනවා මේ pansoid කියන වෙබ්සයිට් එක. ඇතුළට ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ගොඩක් intros මෙතන තියෙනවා. ඉතින් මෙතන ආපුවම ඔයගොල්ලන්ට හිතා ගන්න බැරි වෙයි මොකද්ද මන් තෝරගන්න ඕන intro එක කියලා. ඇත්තටම ඒ තරමට මෙතන intros ගොඩක් තියෙනවා. ඉතින් මෙතන අපි පල්ලෙහාට පොඩ්ඩක් scroll කරොත් එහෙම මෙතන more creations කියලා තැනක් තියෙනවා. මෙන්න මෙතන click කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පල්ලෙහාට ගොඩක් intros බලා ගන්න පුළුවන්. ඉතින් intros වලට අමතරව මෙතන තියෙනවා end screen. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ end screen උත් හදා ගන්න. ඉතින් ඔයගොල්ලෝගේ name එකක් දාලා social media name එකක් දාලා මෙතනින් හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන සරල intro එකක් තෝරගන්නම්. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා උදාහරණයක් විදිහට මෙන්න මේ template කියන intro එක මම තෝරගන්නවා. මම මෙතන click කරනවා. හරි ඊළඟට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මෙයා follow කරන්න පුළුවන්. ඕනනම් ඔයගොල්ලන්ට account එකක් හදාගන්න මෙයා follow කරලා තියාගන්න පුළුවන්. හරි මම මෙතන open in clip maker කියන එතන click කරනවා. හරි ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මේ වගේ interface එකට තමයි අරගෙන එන්නේ. ඉතින් මෙතන ගත්තොත් එමු නිකන් video edit එකක් වගේ තියෙන්නේ. ඉතින් මෙතන ඉතර හිතන්න එපා ලොකු case එකක් නැහැ. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ display එකට mouse cursor එක තියලා එහාට මෙහාට කරොත් එimhe මෙතන 3D object එකක් විදිහට මෙතන පෙන්නනවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ කලබල වෙන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන මුකුත් කරන්න නැහැ. ඔයාලට 3D වැඩ මුකුත් කරන්න නැහැ. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන
eyeball mark එක ක්ලික් කරන්න. හරි. එතන ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලෝම මෙන්න මේ වගේ green screen එකකට තමයි open වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේකට green screen එකක් එනවා. සමහර වීඩියෝ වලට නම් එන්නේ නැහැ. මොකද අපිට මේකේ transition එකක් වගේ add කරගන්න පුළුවන්. අපිට වීඩියෝ එක edit කරද්දී ඒකයි මේගොල්ලෝ green screen එකක් දීලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක start එකේ සහ end එකේදී මේ green screen කොටස් දෙක අපිට බලා ගන්න පුළුවන්. ඒ අතරමැද තමයි අපේ intro එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ කොහොමත් වීඩියෝ edit එකකට දාලා මේක edit කරන හින්දා අනිවාර්යයෙන්ම මොකද අපි මියුසික් එකක් ඇඩ් කරගන්න එපා. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ එඩිට් කරන හින්දා ඔයගොල්ලන්ට පුළුවන් මේ කොටස් දෙක අවශ්‍ය නැත්තම් අයින් කරලා දාන්න. හරි. මම මෙතන මියුසික් එකත් මියුට් කරගන්නම් මොකද කොපිරයිට් ඉෂුව එකක් එන්න පුළුවන් නිසා. හරි. මම දැන් වීඩියෝ එක චුට්ටක් මේ විදිහට ප්ලේ කරනවා. තාම අපේ ෆීඩ් ඉන් එකේ තියෙන්නේ. දැන් ඉන්ට්‍රෝ එක පටන් ගනි. රයිට්. මෙන්න මේ විදිහට ඉන්ට්‍රෝ එක පටන් ගත්තා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සන ඉන්ට්‍රෝ එකක් මේක. ඉතින් දැන් අපි කරන්න ඕන දේ තමයි මේකේ නේම් එක වෙනස් කරන්න ඕන. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේකේ තියෙන ටෙම්ප්ලේට් කියලා. අපේ channel එකේ නේම් එකක් හරි ඔයාලට කැමති නේම් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේක කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මේකේ සංකීර්ණ දේවල් ගොඩක් තියෙනවා. සම්පූර්ණයෙන්ම ඕනනම් ඔයාලට new project එකක් design කරගන්න පුළුවන්. ඉතින් මේකට පොඩ්ඩක් knowledge එකක් තියෙන්න ඕන මේක වැඩ කරන්න. ඉතින් අපි මේ free දීලා තියෙන intro එක ඉස්සල්ලාම use කරලා බලමු. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක ඇතුලේ අතපත ගාලා වැඩේ ටිකක් තව ටිකක් intro කරගෙන අල්ලගන්න. ඉතින් දැනට මම මේකේ output එක දාන හැටිදා කොහොමද මේ ටෙක්ස්ට් එක මාරු කරගන්නේ කියන එක ඔයගොල්ලන්ට කියලා දෙන්න. හරි. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 3D object එකක්. මෙතන object කියලා තියෙනවා අපිට එතන mouse cursor එක අරන් ගියාම අපිට පෙන්නනවා. ඉතින් එතන click කරන්න. හරි. දැන් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් groups ගොඩක් තියෙනවා. හරිද? මේ groups වල තියෙන්නේ මේ වීඩියෝ එක හදපු එක එක කොටස්. ඉතින් මේකේ දැන් අපි හොයාගන්න ඕන මේ template කියලා text එක කොහෙද තියෙන්නේ කියලා. මොකද අපිට ඒක තමයි දැන් වෙනස් කරගන්න ඕන. අනිත් ඒවා අපිට වෙනස් කරන්න උවමනාවක් නැහැ. ඉතින් කැමතිද වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේක මේ template කියන කොටස අපේ text එකක් දාලා අපේ name එකක් දාලා කොහොමද change කරගන්න කියලා. අපි මේ එකේ group එක open කරලා බලමු. නැත්නම් අපිට හොයාගන්න බෑ ඒගොල්ලෝ වෙනම movement කියලා එකක් තියෙනවා new group කියලා එකක් තියෙනවා. මම හිතන්නේ මේ movement කියන එකේ තමයි තියෙන්න ඕන ගොඩක් දුරට මෙතන උඩත් movement කියලා එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේ group open කරලා බලන්න සිද්ධ වෙනවා මේ template එක කොහෙද තියෙන්නේ කියලා. මම මේ පළවෙනි එක open කරලා බලන්නම්. ඒක ඇතුළේ නැහැ. ඊළඟට දෙවෙනි group එක බලමු. movement කියලා තියෙන එක. මම මෙතන පොඩ්ඩක් පල්ලෙහාට ඒක උඩ click කරලා පල්ලෙහාට scroll කරන්න. හරිද? scroll කරපුවාම හරි. මේ තියෙන්නේ මෙන්න මේ template කියන text එක තමයි මෙතන මේ තියෙන්නේ. එතකොට එකක් රතු පාට වගේ තියෙනවා. ඒක නිකන් 3D විදියට පෙන්වන්න. ඒක එකක්. අනික තමයි මේ උඩ තියෙන සුදු පාටින් තියෙන text එක. හරි. අපි උඩම තියෙන එක ඉස්සෙල්ලා වෙනස් කරමු. ඒක උඩ එක සැරයක් ක්ලික් කරපුවම ඕගොල්ලන්ට මේ වගේ 3D text කියලා window එකක් open වෙනවා පල්ලෙහෙන්. ඒකේ type කරන්න ඔයාලට තියෙන්නේ. මම මෙතනට ගහ ගන්නවා මගේ channel එකේ name එක. හරි මේ විදිහට type කරලා ඉවරලා ඕගොල්ලන්ට පුළුවන් මේ background එකේ click කරන්න. එතකොට යටින් text එක වෙනස් වෙනවා. හරි ඊළඟට දෙවෙනි template එක. ඒකත් අර විදිහටම වෙනස් කරන්න. හරි ඊට පස්සේ ආපස්සට background එක click කරන්න. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ text එක ලස්සනට වෙනස් වුණා. දැන් අපේ name එකක් තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති name එකක් මේකට add කරගන්න පුළුවන්. හරි දැන් අපි මේක පොඩ්ඩක් play කරලා බලමු මේ විදිහට. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට ඉතින් මේ වගේ intro එකක් මේක කරගන්න ගියොත් එimhe සෑහෙන වෙලාවක් යනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් ලේසියෙන්ම මේ විදිහට intro එකක් design කරගන්න පුළුවන්. හරිද? ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් දැන් මේ text එකට අදාළ වෙන option ගොඩක් මෙතන පල්ලෙහා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී position එක වෙනස් කරගන්න පුළුවන්, rotation කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට. ඒ වගේම scale එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ mouse cursor එක මේ value එකක් උඩට අරන් ගියාම ඔයගොල්ලන්ට මේ left එකට හෝ right එකට slide කරපුවාම ඔයගොල්ලන්ට මේ text එකේ scale එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් පල්ලෙහා එක හැදුවොත් අනිවාර්යෙන් උඩ එකත් අනිවාර්යෙන්ම හදන්න ඕන. හරිද? ඉතින් ඒ කියන්නේ මොකද මේක ගානටනේ ඒගොල්ලෝ හදලා තියෙන්නේ. හරිද? ඉතින් ඕගොල්ලෝ මේ දෙකේම වෙනස්කම් කරනවා නම් එකම වෙනස්කමක් වෙන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහට ඒක හදා ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ටෙක්ස්ට් එකේ ඕන ඔයාලට කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඉතින් අපි මේ සුදු පාට කොටස වෙනස් කරලා බලමු. අපිට ඕන නම් කැමති කලර් එකක් දාන්න පුළුවන්. කහ පාට එකක් දාලා යූස් කරමු. ඉතින් මෙන්න මේ විදිහට අපිට කහ පාටක් වුණත් දාගන්න පුළුවන්.
ඉතින් කැමති කලර් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන් මේකට. ඉතින් ඊළඟ ටෙක්ස්ට් එකෙත් අපිට මේක රතු පාට බලා ගන්න පුළුවන් එන්නේ. ඔයාලට ඕන නම් මෙන්න මේ වගේ කලර් එකක් උනත් දාන්නත් පුළුවන්. හරිද? ඉතින් ඒක එකට ගැලපෙන්න තමයි මේ දාලා තින්නේ ඒගොල්ලෝ. ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම නැවත රතුම දාන්නම්. හරි. මෙන්න මේ විදිහට තමයි වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් ඊළඟට මේ ඕගොල්ලන් බලා ගන්න පුළුවන් මේ වම් අත පැත්තේ ඔප්ෂන් කීපයක් තියෙනවා. මෙන්න මෙතන මේ කරෙක්ට් මාක් එකක් තියෙන අයිකන් එක ක්ලික් කරොත් එහෙම ඕගොල්ලන්ට වීඩියෝ එකේ රෙසොලූෂන් එක හදා ගන්න පුළුවන්. 1080p to 4K වෙනකල්ම තියෙනවා. 2K 4K වෙනකල්ම තියෙනවා. ඊට අඩු රෙසොලූෂන් උත් තියෙනවා. රයිට්. ඊළඟට ඕගොල්ලන්ට ෆ්‍රේම් රේට් එක හදා ගන්නත් පුළුවන්. හරිද? ෆ්‍රේම් රේට් එක හදා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් 30 තියන්න පුළුවන් නැත්නම් 60 තියන්න පුළුවන්. ඉතින් කැමති විදිහට ඕගොල්ලන්ට FPS එක වෙනස් කරගන්න පුළුවන්. ගොඩක් 60 වලට දැම්මොත් එහෙම අනිවාර්යෙන් ටිකක් quality එක 1080p වත් දාන්න වෙනවා. නැත්නම් අර පොඳ ගතියක් එන්න ඉඩ තියෙනවා. හරිද? 1080p වලින් උඩ දැම්මොත් 60 දාන්න. 1080p වලින් පල්ලෙහා දැම්මොත් එහෙම කියන්නේ මෙන්න මේ වගේ අගයන් දැම්මොත් එහෙම ඔයා අනිවාර්යෙන්ම 30 fps දාන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. ඊළඟට අපි මියුසික් එක දාන්නේ නැහැ. මියුසික් එක මියුට් කරමු එක. මියුසික් එක දාන්න එපා. ඔයගොල්ලෝ කොයි වෙලාවකවත් මියුසික් එක ඇඩ් කරලා ගත්තත් ඔයගොල්ලෝ මියුසික් එක දාලා බලන්න කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඒක ඩිසයින් කරගන්න පුළුවන්. මොකද්ද මම ඊළඟට මේ ඉන්ට්‍රෝ එකට දාන්න ඕන මියුසික් එක. හරිද? ඔයගොල්ලන්ට දාන්න ඕන මියුසික් එක හිතා ගන්න පුළුවන්. මේකේ මියුසික් එකත් එක්ක ඔයගොල්ලන්ට බලලා වැඩේ කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපිට තියෙන ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක. මෙන්න මේ ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතනදී ඔයගොල්ලෝ MKV දාන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙතන quality එක හදා ගන්න පුළුවන් මෙතන. extreme quality කියලා තියෙනවා. ටිකක් slow වෙනවා. slow වෙනවා කියන්නේ වීඩියෝ එක පොඩ්ඩක් render වෙන්න ටිකක් වෙලා යයි. ඉතින් දැනට මම මෙතන good quality කියන එක දාලා මෙන්න මෙතන start video rendering render කියන එක මම ක්ලික් කරනවා. start video render කියන එක මම ක්ලික් කරනවා. හරි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ permission එකක් ඉල්ලුවොත් ඒක allow කරන්න. හරි. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට rendering එක පටන් ගන්නවා. ඉතින් අපි ටික වෙලාවක් බලන් ඉමු මේක render out වෙනකල්. හරි. දැන් මේ විදිහට render වෙලා ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් ඕනනම් ඔයගොල්ලන්ට return to edit කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මෙතනින් ආපහු සැරයක් වීඩියෝ edit කරගන්න යන්න පුළුවන්. එහෙම නැත්නම් download your video කියන තැන එක සැරයක් ඔයගොල්ලෝ click කරන්න මේ විදිහට. හරි. දැන් මෙන්න මේ විදිහට මේක download වුණා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි මේක play කරලා බලමු. මම මේක desktop එකට මේ විදිහට දාන්නම්. මියුසික් එක ප්ලේ වුණොත් මයික් අයින් කරනවා. රයිට්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මට්ටම quality මාර quality එකක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් intro එකක් ඩිසයින් කරගන්න ලේසියෙන් මේ වෙබ්සයිට් එක හරහා මම නැවසරක් එක ප්ලේ කරලා පෙන්නන්න ඕගොල්ලන්ට. මේ green screen කොටස් දෙක ඕගොල්ලෝ අයින් කරගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එඩිටර් එකකට දාලා මේ දෙක අයින් කරගෙන ඕගොල්ලන්ට මියුසික් එකක් දාලා ලස්සනට ආවසරයක් මේක එක්ස්පෝර්ට් කරගෙන ඔයගොල්ලෝගේ වීඩියෝ එකට යූස් කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා අනිවාර්යෙන් අද ගෙනාපු වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මගේ channel එකට අලුත් යාළුවෙක් නම් ඔයා අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක all දාලා තියන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මේ වගේ වැදගත් වීඩියෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තවත් දෙයක් කියනවා අනිවාර්යෙන් මේකේ තියෙන අනිත් ඉන්ට්‍රෝස් ටිකත් ඔයගොල්ලෝ try කරලා බලන්න අනිවාර්යෙන්ම කැමති ඉන්ට්‍රෝ එකක් තෝරගෙන කැමති විදිහට ඔයගොල්ලෝ ඩිසයින් කරගන්න. ඉතින් මේ වගේම අලුත් වීඩියෝ කින් එනකල් ඔයගොල්ලන්ට සුබ දවසක්.